Hi TikTok, hi YouTubers. ඔන්න අපි කවුරුත් දන්න අපේ ලේඩි සුපර්ස්ටාර් යොහානිව මට ඊයේ හම්බුණා කොළඹ සිටි සෙන්ටර් එකේ ස්කෝප් සිනමා එකේ. ඒ තමයි ට්‍රාන්ස්ෆෝමර්ස් අලුත්ම මූවී එක රයිස් ඔෆ් ද බීස්ට් මූවී එක බලන්න ඇවිල්ලා හිටියා යොහානි. ඉතින් මටත් මේකට VIP ඉන්විටේෂන් එකක් හම්බෙලා තිබ්බා. ගොඩක් ස්තුතියි ස්කෝප් සිනමා එකේ ස්ටාෆ් එකට. ඒ වගේම මේක බ්ලැක් කාපට් ප්‍රීමියර් එකක්. ගොඩක් ලස්සනට ඩෙකරේට් කරලා තිබ්බා. ගොඩක් මාන්සි වෙලා හරිම ලස්සනයි. හරියට ට්‍රාන්ස්ෆෝමර්ස් ලයික් අපි ඉන්නවා වගේ තමයි මට ෆීල් වුණේ. ඒ වගේම සෙලිබ්‍රිටිස්ලාත් කීප දෙනෙක් ඇවිල්ලා හිටියා. වැඩිපුරම හිටියේ මීඩියා වල වැඩ කරන කට්ටිය. ඒ කියන්නේ ටීවී channel වල, නිවුස් පේපර්ස් වල, සෝෂල් මීඩියා වල වැඩ කරන කට්ටිය තමයි ගොඩක් ඇවිල්ලා හිටියේ. ඒ වගේම අපිට සුපිරි ට්‍රීට් එකක් දුන්නා. පොඩි කොක්ටේල් එකක් තිබ්බා, වයින් තිබ්බා, ෂැම්පේන් තිබ්බා, ගොඩක් ඩ්‍රින්ක්ස් ಜಾති තිබ්බා. ඉතින් තව මගේ යාළුවෝ කීප දෙනෙකුත් මට මේදී හම්බුණා. ඒ වගේම සුපිරි DJ කෙනෙක් හිටියා. එයා දැම්මා 80s 90s වල සුපිරි සින්දු ටිකක්. එන්න මෙයාව කන්ටැක්ට් කරගන්න ඔයගලන්ගේ පාටි එකට ෆුල් ෆන් එකක් දෙයි. ඉතින් විශේෂ දෙයක් කියන්න ඕනේ මේක ඇමරිකාවේ හැදුවට ඇමරිකාවේ අයට කලින් අපිට තමයි රිලීස් කරේ. ඒක නිසා අපිට ඇතුළට කැමරා, ෆෝන් මොනවත් ගෙනියන්න බැරි නෝ. ඒ ඔක්කොම අපිට තියලා ටෝකන් එකක් අරන් යන්න ඕන. එක අතකින් ඒක හොඳයි. මොකද අපි මූවි එකක් බලන්න ගියාම ඇතුළේදී ස්ටෝරි දානවා, Facebook යනවා, මූවි එක බලන්න. මෙතනදී අපි හොඳට මූවි එක එන්ජොයි කරා. ඉතින් ඔයාලත් ගිහිල්ලා බලන්න අනිවාර්යෙන්. මේකේ මුල් කොටස් ටික බලපු කට්ටියට ඉතින් මේක කොයි වගේ මූවි එකක්ද කියලා වෙනම කියන්න ඕනේ. මේ කොටස නම් ගොඩක් සුපිරි.